ආයිබෝවන් බයිනරි කැම්පස් එක ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? දැම්ම බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන්නේ කියලා. එහෙම නැත්නම් දැම්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම තමයි හැප තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා තියන්න. අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට නොටිෆිකේෂන් එකකින් ගෙන්න ගන්න පුළුවන් වගේම channel එකේ අලුතෙන් එන අප්ඩේට්ස් ඔයාට කවදාවත් මිස් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් මේවා බලන්න channel එකේ පළවෙනි වීඩියෝ එක නම් අනිවාර්යයෙන්ම අපේ අනිත් වීඩියෝස් උත් බලන්න ඔයාට ඉගෙන ගන්න දේවල් ගොඩක් අපේ channel එකේ අනිවාර්යයෙන්ම තියෙනවා කියන විශ්වාසය මට තියෙනවා. ඒ නිසා ඒකත් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අද ඔයාලට අරගෙන වෙලා තියෙන්නේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්, high profit තියෙන ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් මේකේ profit එක ගැන කිව්වොත් එහෙම 100ට 282ක profit එකක් තියෙනවා. හරි? ඒ කියන්නේ 100ක් ඔයා ඉන්වෙස්ට් කරොත් 282ක් වාට ප්‍රොෆිට් එක විතරක් හම්බ වෙනවා. හයි ප්‍රොෆිට් තියෙන ස්ට්‍රැටජි එක තියෙන අනිත් විශේෂත්වය මොකද්ද? හයි ප්‍රොෆිට් තියෙන ස්ට්‍රැටජි එක තියෙන අනිත් විශේෂත්වය තමයි හයි රිස්ක්. හරි? ඒ කියන්නේ ප්‍රොෆිට් එක වැඩි වෙන්න ඔයාගේ ට්‍රේඩින් මෙතඩ් එකේ රිස්ක් එක වැඩි වෙනවා. විනින් ඇකියුරේට් එක අඩු වෙනවා. ඉතින් මම අද කරන ස්ට්‍රැටජි එකේදී මම ට්‍රේඩ් 10ක් දානවා. ඒ ට්‍රේඩ් 10න් මම වින් කරන්නේ 2යි. මට chances තියෙනවා 8ක්ම loss වෙන්න. අපි බලමු සාමාන්‍යයෙන් 282ක වගේ රිටර්න් එකක් තියෙන ස්ට්‍රැටජි එක 8ක් loss වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් 10න් 2කට වඩා වින් කර ගන්න පුළුවන්. හැබැයි මම මෙතනදී 10න් 2ක් තමයි වින් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම තමයි මම බලාපොරොත්තු වෙනවා මගේ ටාගට් එක $41.94ක් achieve කරන්න මේ ට්‍රේඩ් එක වින් කරලා. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකත් එක්ක. හරි. ඉතින් මුලින්ම එන්න ඕනවා deriv.com කියන වෙබ්සයිට් එකට. ඉතින් අපි දන්නවා දැන් බයිනරි කරන හැමෝම මේ deriv සයිට් එකේ තමයි තමන්ගේ වැඩ කරගෙන යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් deriv.com කියන වෙබ්සයිට් එකට ඇවිල්ලා ඔයාගේ බයිනරි එකේ username password දීලා මේකට log වෙන්න. log වුණාට පස්සේ මේ වගේ ස්ක්‍රීන් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට ඔයා මෙතනින් D trader කියන එක ක්ලික් කරන්න ඕන. D trader කියන එක ක්ලික් කරලා ඔයා මෙතනින් smart trader කියන platform එකට switch වෙන්න ඕන. හරි. ඔන්න අපි smart trader කියන platform එකට ආවා. දැන් අපි බලමු අපේ trading setup එක කොහොමද හදාගන්නේ කියලා. මේකෙදි මම market එක විදිහට select කරගන්නවා volatility 100 index එක. ඉතින් මම මතක් කරනවා මේක ඕනෑම market එක. ඕනෑම volatility market එක විශේෂයෙන් 1s නැතුව volatility 10, 25, 50, 75, 100 කියන ඕනෑම market එක වාට මේ trading method එක කරන්න පුළුවන්. ඉතින් මම මෙතනදී volatility 100 index එක තමයි select කරගන්නේ. trading method එක මොකක්ද? ඔයාලට පේනවා only up, only down. මෙන්න මේ trading method එක තමයි අපි මෙතනදී select කරගන්නේ. මොකක්ද මේ trading method එකෙන් වෙන්නේ? only up. මොකක්ද only up කියන්නේ? only up. up කියන්නේ ඉහළට. only කියන්නේ විතරයි. ඉහළට විතරයි යන්න පුළුවන් මේක trade එකට වයන්ට වුණොත්. only down. පහළට විතරයි මාකට් එක යන්න පුළුවන් මෙතන ට්‍රේඩ් එකට එන්ටර් වුණොත්. ඒ නිසා තමයි මේකෙදි මෙයාලා වැඩි රිටර්න් එකක් ඔයාට දෙන්නේ. මොකද එක ඩිරෙක්ෂන් එකට විතරක් මාකට් එක යන්න තියෙන සම්භාවිතාවය අඩුයි. ඒ නිසා. හරි. මෙතනින් මම only up only down කියන එක සිලෙක්ට් කරගන්නවා. ඩියුරේෂන් එක 2 tick තමයි මම මෙතනදී දාගන්නේ. අපි මේක ටික් ප්‍රමාණය වැඩි කරගත්තොත් විනින් මේ ප්‍රොෆිට් percentage එක වැඩි වෙනවා. හැබැයි අපිට වින් කරන්න හරි අමාරුයි. මම මෙතන නිකන් 5ක් කියලා දාගත්තොත් ඔයාලට පේනවා රිටර්න් එක 100ට 2953ක් හම්බ වෙනවා. 2953ක්. හැබැයි අපි දන්නවා ටික් පහම උඩට විතරක් යනවා කියලා අපිට ප්‍රෙඩික්ට් කරන්න අමාරුයි. නේ එකක් හරි පහළට යන්න පුළුවන්. වගේම ටික් පහම පහළට විතරක් යනවා කියලා ප්‍රෙඩික්ට් කරන්නත් අමාරුයි. දැන් මම මේවත් එක්ක කතා කරන ගමන් මම මෙතන මිනි chart එක දිහා පොඩ්ඩක් බලාගෙන හිටියා. ඔයා මේ වීඩියෝ එක පොඩ්ඩක් ආපස්සට අරගෙන බලන්න. මෙන්න මෙතනදී ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වෙලා තිබ්බනම් ටික් පහම උඩට යනවා. හැබැයි ඒක එන්ටර් වෙන්න බෑ. හරි? එහෙම අවස්ථා එනවා කියන එක තමයි මම මෙතනදී ඔයාලට පෙන්වන්නේ. මොකද අපිට හරියට මෙහෙම කියන්න බෑ. එහෙම කියන්න පුළුවන් නම් ඉතින් ලොකු දෙයක් කරගන්න පුළුවන්. ඉතින් එහෙම හරියටම ප්‍රෙඩික්ට් කරන්න බෑ. ටික් පහම උඩට යනවද පල්ලෙහාට යනවද කියලා. හැබැයි මේ වගේ වෙන අවස්ථාත් තියෙනවා. හරි? වීඩියෝ එක පොඩ්ඩක් ආපස්සට බලලා බලන්න. එතන ටික් පහම උඩට තමයි යන්නේ. හරි. ඉතින් only up only down කියන trading method එකේ අපි දන්නවා අපි මෙතනදී duration එක 2 tick තමයි දාගන්නේ. මොකද පහක් අපිට predict කරන්න අමාරුයි. දෙක පොඩ්ඩක් shape නේ. ඒ නිසා අපි 2 tick තමයි මෙතනදී දාගන්නේ. ඊළඟට stake එක අපි දන්නවා management එකක් විදිහට trade කරන්නේ. එහෙම නැත්නම් නිකන් trade ගන්නෙ නැහැ ගොඩක් වෙලාවට.
මැනේජ්මන්ට් එක තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් මැනේජ්මන්ට් එක විදිහට මම ට්‍රේඩ් කරන්න රෙඩි වෙන්නේ මගේ ටාගට් එක $41.94යි. ඒ වගේම තමයි මට වින් කරන්න තියෙන ට්‍රේඩ් 10කින් ට්‍රේඩ් 2යි. හරි. මම මෙතනින් අපේ මැනේජ්මන්ට් එක අරගෙන ඒකේ ස්ටේක් එක දාගන්නම් 10.744න් තමයි ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. මම මෙතන ස්ටේක් එකේ 10.744 දාගන්නවා. හරි. ඔන්න මගේ ට්‍රේඩින් සෙටප් එක හදාගෙන ඉවරයි. ඊළඟට මම මේකට ඉන්ඩිකේටර් එකක් ඇඩ් කර ගන්නවා. මේකේ එන්ට්‍රි පොයින්ට් එක ගන්න. ඉතින් අපි ඉන්ඩිකේටර් එකට යන්. ඔයා එන මෙතනින් chart කියන එකට ඇවිල්ලා මෙතන one tick කියන එකේ විදිහටම තියලා ඔයා මෙන්න මෙතනින් ඉන්ඩිකේටර් කියන එක සිලෙක්ට් කරගන්න. හරි. ඉන්ඩිකේටර් කියන එක සිලෙක්ට් කරාම ඔයාට බලා ගන්න පුළුවන් මුලින්ම තියෙනවා average true range කියලා ඉන්ඩිකේටර් එකක්. ඉතින් මම මේක ඉස්සරහින් තියෙන තරු ලකුණු උඩ ක්ලික් කරනවා. එතකොට මේක favorite indicators වලට add වෙනවා. මේ favorite එකට ගියොත් ඔයාට මේ ඉන්ඩිකේටර් එක බලා ගන්න පුළුවන්. හදිසි හරි වාගේ මෙහෙම පෙන්නුවේ නැත්තම් හදිසි මෙහෙම මේව කරගත්තිම මෙහෙම තිබ්බේ ලෝඩ් කරගද්දිම. දැන් ඒක හොයන්න බෑනේ කොහොමද හොයාගන්නේ? ඔයාට පුළුවන් මෙන්න මේ search icon එක ක්ලික් කරලා ATR කියලා search කරන්න. ATR. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් average true range කියන ඉන්ඩිකේටර් එක. ඔයා මෙන්න මේ ඉන්ඩිකේටර් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ settings window එකක් එනවා. මේකේ ඔයා මොකුත් වෙනස් කරන්න එපා. මේ විදිහටම පහළට ඇවිල්ලා okay බටන් එක ක්ලික් කරන්න. හරි. ඔන්න දැන් අපි අපේ ඉන්ඩිකේටර් එක ඇඩ් කරගෙන ඉවරයි. හරි. අපි බලමු මේක කොහොමද ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ කියලා. ඔයාට පේනවා මේ ATR කියන ඉන්ඩිකේටර් එක මෙන්න මේ වගේ ලයින් දෙකක් තියෙනවා මෙතන. හරි. මෙන්න මේ වගේ ලයින් දෙකක් තියෙනවා. ඔයාට පේනවා ඇති. මේක හරියටම ක්ලියර් පේන්නේ නැහැ. අපි සාමාන්‍යයෙන් ට්‍රේඩින් වගේ ප්ලැට්ෆෝම් එක ගත්තාම පෙන්නනවා වගේ මේක ගොඩක් ක්ලියර් එකට නැහැ. හැබැයි ඔයාට බැලුවාම පේනවා මෙතන ලයින් දෙකක් තියෙනවා. හරි. ඉතින් මෙන්න මේ ලයින් දෙක ATR එකේ බලන්න. මෙයා මෙහෙම යනවා. ගිහිල්ලා අර උඩ තියෙන ලයින් එක ඉහළට ක්‍රොස් කරනවා. උඩ තියෙන ලයින් එක ඉහළට ක්‍රොස් කරාට ඔයා ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ නැහැ. ඔයා බලාගෙන ඉඳලා උඩ තියෙන ලයින් එක පහළට ක්‍රොස් කරද්දී ඔයා only down එකක් purchase කරනවා. මේක හොඳට බලා ගන්න. මේ උඩ තියෙන ලයින් එක පහළට ක්‍රොස් කරද්දී ඔයා down එකක් purchase කරනවා. ඒ වගේම තමයි මෙන්න මෙයා මේ වගේ පහළට එනවා. අර පහළ ලයින් එක ක්‍රොස් කරනවා පහළට. ඔයා කලබලයක් නැහැ. ඊට පස්සේ මෙන්න මේ පහළ ලයින් එක ඉහළට ක්‍රොස් කරද්දී ඔයා අප් එකක් දානවා. හරි. මෙතන තමයි අපි ට්‍රේඩ් එකට එන්න වෙන්නේ. මෙතන ක්‍රොසින් එක යනවත් එක්කම ඔයාට අග්ගාලා ට්‍රේඩ් එකට එන්ට වෙන්න ඕනේ. ATR එකේ ඉහළින් තියෙන ලයින් එක පහළට ක්‍රොස් කරද්දී ඩවුන් එකක්, ATR එකේ පහළින් තියෙන ලයින් එක ඉහළට ක්‍රොස් කරද්දී අප් එකක් විදිහට තමයි අපි මේකේ ට්‍රේඩ් එකට එන්ට වෙන්නේ. හරි. මම දැන් ආපහු මුලින් ඉඳලා පෙන්නන්නම් මේක කොහොමද හදාගන්නේ කියලා. හරි. මෙතන ඔයා මෙතන setup එක හදාගත්තා. market එක volatility 100 index only up only down, duration එක 2 tick, stake එක ඔයා දන්නවා management එකේ විදිහට ගන්න. එහෙම නැත්නම් ඔයා follow කරන rules තියෙනවා නම් ඒ rule වල විදිහට ට්‍රේඩ් එකට එන්ට වෙන්න. මම මෙතන ට්‍රේඩ් 10ක් දානවා. ට්‍රේඩ් 2යි වින් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද high profit trading strategy එකක්. high profit කියලා කියන්නේ high risk කියන එක. high risk කියලා කියන්නේ වින් කරන්න ටිකක් අමාරුයි කියන එක. හරි. winning accurate එක ටිකක් අනිත් ඒවාට වඩා අඩුයි කියන එක. ඒ නිසා මම මෙතනදී 10න් 2යි වින් කරගන්න බලාපොරොත්තු වෙන්නේ. ඊළඟට මෙතන chart එකට ඇවිල්ලා indicators වලට ඇවිල්ලා ATR කියලා search කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් average true range කියන indicator එක. මේකේ settings මොකුත් වෙනස් කරන්න එපා. ඒ විදිහටම තියලා ඒක done කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ chart එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ chart එකේ ඔයා මෙන්න මේ වගේ, ඒ කියන්නේ හරි මැදට වගේ එන්න මේක zoom කරගන්න. මේකෙන් ඔයාලට zoom in zoom out කරගන්න පුළුවන්. මේක හරි මැදට වගේ එන්න zoom in zoom out කරගන්න. හරි. හරි. මම මේක මේ ගානින් විතර තියන්නම්. දැන් අපි බලමු මේකේ ට්‍රේඩ් එකට එන්ට වෙන හැටි. අපි මෙතනින් ඉහළට ක්‍රොස් කරද්දී ට්‍රේඩ් එකට එන්ට වෙනවා අප් එකක්. පහළට ක්‍රොස් කරද්දී ට්‍රේඩ් එකට එන්ට වෙනවා ඩවුන් එකක්. හරි. දැන් අපි ලෑස්ති වෙන්නේ මේකේ ට්‍රේඩ් කීපයක් දාන්න. ඉතින් මම කලින් කිව්වා වගේ ට්‍රේඩ් 10ක් දානවා. එකෙන් 2යි මට වින් කරන්න තියෙන්නේ. අපි බලාගෙන ඉමු පළවෙනි ට්‍රේඩ් එක ගන්න 10.44න් තමයි අපිට ගන්න තියෙන්නේ. හරි. මෙයා පහළ ක්‍රොස් කරන්න යන්නේ. අපි බලමු ක්‍රොස් කරනකම්.
ඔන්න පහට ක්‍රොස් කරා. හරි. ඔන්න ඉහළට ක්‍රොස් කරද්දි මම only up එකක් purchase කරා. බලමු. හරි. ඔන්න ඔයාලට පේනවා පළවෙනි ට්‍රේඩ් එක අපි දැම්මා. පළවෙනි ට්‍රේඩ් එක අපි win කරා. එහෙනම් මෙතෙන් ඇවිල්ලා අපි රිසල්ට් එක විදිහට ට්‍රේඩ් එක win කරා කියන එක දාගන්නවා. හරි. දැන් මම කිව්වා ට්‍රේඩ් 10ක් දාන්නේ ඒ ට්‍රේඩ් 10න් දෙකයි win කරන්න තියෙන්නේ කියලා. ඉතින් මම දාපු පළවෙනි ට්‍රේඩ් එකම win කරා. ඒ නිසා මට මෙතන 29.45ක රිටර්න් එකක් ඇවිල්ලා තියෙනවා. ඊළඟ ට්‍රේඩ් එක මට ගන්න තියෙන්නේ 4.743. ඉතින් තව එක ට්‍රේඩ් එකයි මට win කරන්න තියෙන්නේ ට්‍රේඩ් 9ක් ඇතුළත. ට්‍රේඩ් 9කින් එක ට්‍රේඩ් එකයි win කරන්න තියෙන්නේ. 4.43න් තමයි ඊළඟ ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. මෙතෙන් ඇවිල්ලා ඊළඟ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ස්ටේක් එක දා ගන්නවා. හරි. දැන් මෙයා පහළට ක්‍රොස් කරලා ඉහළට ක්‍රොස් කරද්දී අප් එකක් ගන්න පුළුවන්. ඉහළට ක්‍රොස් කරලා මෙන්න මේ ලයින් එකේ ඉහළට ක්‍රොස් කරලා පහළට ක්‍රොස් කරද්දී ඩවුන් එකක් ගන්න පුළුවන්. ඔන්න අප් එකක් ගන්න පුළුවන් වෙයි. පහළට ක්‍රොස් කරලා තියෙන අර ලයින් එක ආපහු ඉහළටදී මම ගන්නවා අප් එකක්. හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. අපි බලමු. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් වින් කරා. එහෙනම් රිසල්ට් එක විදිහට මම දා ගන්නවා W කියලා. හරි. ඉතින් ඔයාලට පේනවා මෙතනදී $41.94ක් අපි ප්‍රොෆිට් කරලා තියෙන්නේ. මගේ ටාගට් එක මම අචීව් කරලා තියෙන්නේ. මම ට්‍රේඩ් 10න් දෙකක් තමයි වින් කරන්න බලාපොරොත්තු වෙන්නේ. හැබැයි මට ට්‍රේඩ් දෙකකින් මේ දෙක වින් කරගන්න පුළුවන් වුණා. අපි තව නිකන් ට්‍රේඩ් එකක් දාමු. හරියට තව පාරක් වාට පෙන්වන්න ඕනේ නිසා. මොකද ට්‍රේඩ් දෙකයිනේ දැම්මේ. හරි. මෙයා ඉහළට යන්නේ. බලමු අපි. තාම නෑ. තාම නෑ. බලාගෙන ඉමු. ඔන්න දැන් පහළ ක්‍රොස් කරන්න යන්නේ. මට අප් එකක් තමයි ගන්න තියෙන්නේ. තාම නෑ ක්‍රොස් උන්නේ නැහැ ඉහළට. හොඳට බලාගෙන ඉන්න ඕන. තාම නෑ පහළට යන්නේ යා. මේ වෙලාවේදී අපිට ගන්න බෑ. තාම ක්ලොස් වුන්නේ නැහැ උඩට. හරි. ඔන්න දැන් ක්ලොස් වුණා. මම තව ට්‍රේඩ් එකක් දැම්මා. මෙතන මැනේජ්මන්ට් එක මම පාවිච්චි කරේ නැහැ. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. ඉතින් මේකෙදි මම මතක් කරනවා ලොස් වෙන්න පුළුවන් සම්භාවිතාවය වැඩි. හේතුව මේකේ හයි ප්‍රොෆිට් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් නිසා. ඒ නිසායි මම මෙතන ට්‍රේඩ් 10න් 8ක් දාගෙන තියෙන්නේ. ඉතින් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේක දැන් වීඩියෝ එකේදී දාපු ට්‍රේඩ් දෙකයි දැම්ම දෙකම වින් කරා. හරි. ඕන දැන් තුනක් දැම්ම තුන්වෙනි එක ලොස් වුණා. හරි. ඉතින් මේ දෙකක් දාලා තියෙන්නේ 10න් දෙකක් තමයි වින් කරන්නේ. නැත්නම් දෙකෙන් දෙකක් නෙවෙයිනේ. ඒතකොට හැම එකම වින් කරනවා නම් 10න් දෙකක් කියලා දාගන්න නැහැ නේ. මම මෙතනදී 8ක් ලොස් වෙන්න දීලා තියෙන්නේ. 8ක් ලොස් වෙනවා කියලා ප්‍රෙඩික්ට් කරලා තියෙන්නේ. හරි. ඒ නිසා ඔයාලා කරද්දිත් හැම එකම ප්‍රොෆිට් කරනවා කියලා කරන්න ලෑස්ති වෙන්න එපා. ඒ වගේම තමයි ලොස් වුණොත් මොකද කරන්න කියන එකත් ප්ලෑන් කළාම ට්‍රේඩින් සෙෂන් එකක් කරද්දී අනිවාර්යයෙන්ම පටන් ගන්න ඕනේ. හරි. එහෙම නැත්නම් ප්ලෑන් කරන්න නැතුව කරොත් ගොඩක් වෙලාවට කොහෙන්ද නවතින්නේ කියලා දන්නේ නැහැ. අපි තව ට්‍රේඩ් එකක් මේකෙන් නිකන් එන්ටර් වෙමු. මම මැනේජ්මන්ට් එකෙන් කරලා ඉවරයි. ඒ නිසා මම නිකන් දාන්නේ ට්‍රේඩ්ස්. පරක් වුණා පොඩ්ඩක්. ඒක දැම්ම නම් ට්‍රේඩ් එක වින් කරලා. හැබැයි පරක් වුණා ඒක ට්‍රේඩ් එකට එන්ටර් වෙද්දී.
හරි. එතනත් පොඩ්ඩක් පරක්කුයි ඉන්න මං එන්ටර් වෙන්නේ නැහැ මෙතනදී. බලමු ඊළඟ ට්‍රේඩ් එක. තව එකක් දාලා අපි මේ වීඩියෝ එක නවත්තමු. ඔයාලට ගන්න හැටි හරියට මම ආපහු එක සැරයක් කියලා දෙන්නම්. හරි. මේකෙදී ඔයා ATR එක දාගන්න ඕනේ. ATR එක දාගෙන මෙන්න මෙතනින් මේක සාමාන්‍යයෙන් භාගයක් විතර වෙනකන් zoom in හෝ zoom out කරගන්න ඕනේ. මෙන්න මේ භාගයක් විතර එනකන්. ඊට පස්සේ ඔයාට පේනවා මේ ATR එකේ තියෙනවා මෙන්න මේ වගේ line දෙකක්. මෙතන එකක් තියෙනවා. මෙතන එකක් තියෙනවා. ඉතින් මේ ATR line එක මෙන්න මේ උඩ තියෙන line එක ඉහළට ගිහිල්ලා පහළට cross කරොත් ඔයා down එකක් purchase කරනවා. ඒ වගේම තමයි මෙයා මේ විදිහට පහළට ගිහිල්ලා ඉහළට cross කරොත් ඔයා up එකක් purchase කරනවා. හරි ඔය විදිහට තමයි මේකෙදි trade එකට එන්න වෙන්න තියෙන්නේ. අපි බලමු තව එක trade එකක් දාලා. ඉතින් මතක් කරනවා අපි subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේමයි bell icon එක click කරලා තියාගන්න videos miss වෙන්නේ නැහැ. ඔන්න තව trade එකක් මම එන්ටර් වුණා. අපි බලමු. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. හරි. ඒතර දැන් මෙතන ගත්තොත් එහෙම අපි ට්‍රේඩ් අපි වැරදියට දාපු එකත් එක්ක කවුන්ට් කරමුකෝ. ට්‍රේඩ් 2යි ඊළඟට තව දෙකක් ලොස් වුණා 4යි 5යි. ඒතර 5 ඇතුළත අපි ට්‍රේඩ් 3ක්ම වින් කරලා තියෙනවා මේ විදිහට ට්‍රේඩ් කරලා. මේ දෙකම මැනේජ්මන්ට් එක නැතුව නිකන් තමයි කරේ. හරි. ඉතින් ওই විදිහට තමයි මේ ස්ට්‍රැටජි එක කරන්නේ. මම හිතනවා මේකෙන් දෙයක් ගන්න නැති කියලා ඔයාලා ආපහු සැරයක් මතක් කරනවා. ඔයා අපේ channel ට අලුත් කෙනෙක් නම් මේවා බලන්නේ පළවෙනි වීඩියෝ එක නම් අපේ අනිත් වීඩියෝස් ටිකත් බලන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම තමයි තාම අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආරාධනා කරනවා. අපේ Facebook, Telegram ඒ group වල link එකක් description එකේ දාලා තියෙනවා. ඒකත් ඔයාලට බලන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම තමයි ඔයාලගේ trading වැඩ කටයුතු හැම දෙයකටම wish කරනවා. ඒ හැම දෙයක්ම සාර්ථක වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ඔයාලගේ හැම වැඩ කටයුත්තකටම good luck. All the best.